Hi friends, ඔන්න Yuki ආවා. තවත් ඩයලොග් එකක් අරගෙන. ඉතින් ඔයාලා කැමතිම අපේ අම්මලා වැඩියෙන්ම ඉල්ලන එක තමයි පොඩ්ඩොත් එක්ක සංවාද අපිට කියලා දෙන්න කියලා. ඉතින් ඔන්න ආයෙත් අලුත් සංවාදයක් අරගෙන ආවා. කලබල අස්සෙම. ඉතින් අපි බලමු වීඩියෝ එකට ගිහින් අද වීඩියෝ එක කොහොමද කියලා. ඔන්න අද සංවාදේ පුංචි බබෙකුයි අම්මා කෙනෙකුයි අතර. අපි බලමු. Baby, where are you? Baby, where are you? බබා, ඔයා කොහෙද? එතකොට බබා කියනවා I am here අම්මා. මම මෙහෙ අම්මේ. Where are you? කොහෙද? I haven't seen you yet. මම ඔබව තාම දැක්කේ නෑ. I haven't seen you yet. I am in the bathroom mum. මම bathroom එකේ අම්මේ. I am in the bathroom mum. මම bathroom එකේ අම්මේ. අපි බලමු ආයෙත් ඒ කොටස. Baby, where are you? I am here අම්මා. Where are you? I haven't seen you yet. මම ඔබව තාම දැක්කේ නැහැ. I am in the bathroom අම්මා. I am in the bathroom mum. මම bathroom එකේ අම්මේ කියලා කියනවා. අපි බලමු දැන් ඇයි මේ බබා bathroom එකට ගිහින් තියෙන්නේ කියලා. Do you bathe? ඔයා නානවද? Do you bathe? ඔයා නානවද? No අම්මා. නැහැ අම්මේ. I am washing my feet. මම්මගේ කකුල් හොදනවා. I am washing my feet. මම්මගේ කකුල් හොදනවා. Why? ඇයි? Did you go out? ඔයා එළියට ගියාද? දැන් කකුල් හොදන්න ඔයා එළියට ගියාද? No අම්මා. නෑ අම්මා. My legs are itching. ඔන්න අලුත් වචනයක්. My legs are itching. itching කියනවා කහනවට. චි කියනවා කහනවට. My legs are itching. මගේ කකුල් කසනවා. දැන් මදුරුව එහෙම කාලා කහනවට අපි කියනවා itching. කසනවට කියන්නේ itching අලුත් වචනයක්. ඔන්න ඔයාලට ලියාගෙන තියාගන්න පුළුවන්. අපි ආයෙත් මේ කොටස බලමු. Do you bathe? ඔයා නානවද? No අම්මා. නෑ අම්මේ. I am washing my feet. මම්මගේ කකුල් හොදනවා. Why? Did you go out? ඇයි? ඔයා එළියට ගියාද? No අම්මා. නෑ අම්මේ. My legs are itching. මගේ කකුල් කසනවා. අපි බලමු බබාගේ කකුල් කහන්නේ ඇයි කියලා. Come and see. එන්න බලන්න. ඔන්න දැන් දරුවෙක් අපහසුතාවක් කිව්වහම අම්මා බලනවා ඉක්මනට. Come and see. එන්න බලන්න. Oh, so red. අනේ ගොඩක් රතු වෙලානේ. So red. රතු වෙලා. Did ants bite your leg? කූඹි ඔයාගේ කකුල් කෑවද? Did ants bite your leg? ඔයාගේ කකුල කූඹි කෑවද? No අම්මා. නෑ අම්මේ. I wore my father's shoes. අනේ I wore my father's shoes. මං තාත්තගේ සෙරෙප්පු දැම්මා. දැන් මේකේ wore කියන වචනය wearing එහෙම නැත්නම් wear කියනවා අපි අඳිනවා පළඳිනවා කියනකොට. එතකොට ඒකේ past tense එක තමයි wore. W O R E wore. එතකොට fathers තාත්තගේ අපි ඒක දන්නවනේ අයිතිය හංගවන පදේ fathers තාත්තගේ. I wore my father's shoes. මං තාත්තගේ සෙරෙප්පු දැම්මා සපත්තු දැම්මා. Oh, that's it. Oh, ඒකද මේ. Oh, that's it. ඒකද මේ. අපි බලමු මේ කොටස ආයෙත්. Come and see. එන්න බලන්න. Oh, so red. අනේ ගොඩක් රතු වෙලා. Did ants bite your leg? කූඹියාගේ කකුල කෑවද? No අම්මා. නෑ අම්මේ. I wore my father's shoes. මං තාත්තගේ සෙරෙප්පු දැම්මා. Oh, that's it. ඒක නෙමේ. දැන් බබාගේ කකුල් කසන්නේ එයා තාත්තගේ සෙරෙප්පු දාලා. එතකොට අම්මා කියනවා baby don't use anyone's clothes and shoes. Baby don't use anyone's clothes and shoes. කාගේවත් සෙරෙප්පුවත් සපත්තුවත් පාවිච්චි කරන්න එපා. කාගේවත් anyone's කාගේවත්. But අම්මා it's dad's. අනේ අම්මා ඒත් තමයි ඒක තාත්තගේනේ. But අම්මා it's dad's. ඒක තාත්තගේනේ. එතකොට අම්මා කියනවා Dad always works outside. Dad always works outside. තාත්තා නිතරම එළියේ වැඩ කරනවා. එතකොට මේ වාක්‍ය රටාවේදී dad always work කියන එක works
වුණා. මං කලින් කිව්වා අපි පුරුද්දක් වශයෙන් කරන වාක්‍යවලදී පුරුද්දක් වශයෙන් කරන දේවල් වලදී ඒක වචන නාමපදයට පස්සේ යෙදෙන ක්‍රියාපදය බහුවචනයෙන්. එහෙම නැත්නම් s එකක් අගට යොදලා අපි තියන්නේ. එතකොට dad always works outside. තාත්තා නිතරම එළියේ වැඩ කරනවා. මේ වාක්‍ය රටාව simple present tense එක අපි කතා කරමු. මම කලිනුත් පොරොන්දු වුණා. නමුත් තාම ගේන්න බැරි වුණා නේද? අපි ඒක කියමු ඉක්මනින්ම. Dad always works outside. තාත්තා නිතරම එළියේ වැඩ කරනවා. That's why germs are more in shoes and clothes. අන්න ඒ නිසා germs are කියන්නේ විස බීජ ගොඩාක් තියෙනවා සපත්තු සහ ඇඳුම් වල තාත්තගේ. That's why කියන්නේ අන්න ඒ නිසා. එතකොට එහෙම නැත්නම් මේ that's why කියන එක වෙනුවට අපිට පාවිච්චි කරන්න පුළුවන් therefore ඒ නිසා. එහෙම නැත්නම් because of මේ වගේ අන්න ඒ නිසා මග්නිසාදයක් වගේ වාක්‍ය සම්බන්ධ කරන්න පුළුවන් ඒ වචන වලින්. අපි මේ කොටස ආයෙ බලමු. Baby, don't use anyone's clothes and shoes. පුතා කාගේවත් රෙදිවත් සෙරෙප්පුවත් පාවිච්චි කරන්න එපා. But අම්මා, it's dad. ඒත් මේක තාත්තගේනේ. Dad always works outside. තාත්තා නිතරම එළියේ වැඩ කරනවා. That's why ඒ නිසා germs are more in shoes and clothes. විස බීජ ගොඩාක් තියෙනවා සෙරෙප්පු වලයි ඇඳුම් වලයි. එතකොට තාත්තගේ සෙරෙප්පු වල ඇඳුම් වල විස බීජ ගොඩක් තියෙන නිසා ඔයා තාත්තගේ සෙරෙප්පු දාන්න එපා කියන එක තමයි අම්මා කියන්නේ. අපි බලමු බබාට මොකද වෙලා තියෙන්නේ කියලා. ඕකේ අම්මා. හරි අම්මේ. එතකොට අම්මා කියනවා come on එන්න. let's apply some balm. අපි balm ටිකක් ගාමු. let's apply some balm. අපි balm ටිකක් ගාමු. don't touch it. ඒක අල්ලන්න එපා. ඒක අල්ලන්න එපා. don't touch it. ඕකේ අම්මා. හරි අම්මේ. දැන් බබාගේ කසන තැන අම්මා කියනවා අපි එහෙනම් balm ටිකක් ගාමු කියලා. ඊට පස්සේ අම්මා ආය අහනවා are you hungry? ඔයාට බඩගිනිද? no අම්මා. නැහැ අම්මේ. එතකොට ඒ කොටස ඔන්න ආයෙත් බලමු අපි. ඕකේ අම්මා. හරි අම්මා. come on එන්න. let's apply some balm. අපි balm ටිකක් ගාමු. don't touch it. ඒක අල්ලන්න එපා. ඕකේ අම්මා. හරි අම්මා. are you hungry? ඔයාට බඩගිනිද? no අම්මා. නැහැ අම්මේ. ඕකේ. හරි. shall we drink something? අපි මොනවා හරි බොමුද? shall we drink something? අපි මොනවා හරි බොමුද? එතකොට බබා කියනවා let's have tea අම්මා. අපි තේ බොමු අම්මා. let's have tea අම්මා. අපි තේ බොමු අම්මා. okay wait a minute. okay විනාඩියක් ඉන්න. හරි විනාඩියක් ඉන්න. wait a minute. ටිකක් ඉන්න කියන එක. එතකොට අපිට මේක කියන්න පුළුවන් wait a second. තප්පරයක් ඉන්න. එහෙම කියන්නත් පුළුවන්. stay there until brings tea. මෙතන ඉන්න තේ ගේනකම්. stay there until brings tea. මෙතන ඉන්න තේ කරන් එනකම්. ඕකේ අම්මා. හරි අම්මා. දැන් මේ කොටසේදී ඕකේ කියන භාවිතය මම ඕකේ කියන අකුරු දෙක සහ ඕකේ ඒ වයි කියන දීර්ඝ වචන මේ දෙකම භාවිතා කරලා තියෙනවා. මම ඒක මෙහෙම භාවිතා කරේ. ඒක භාවිතා කරන්න පුළුවන්. අපිට ඕකේ කියලා ඕ සහ කේ අකුරු දෙක ලිව්වත් හරි. එහෙම නැත්නම් ඕකේ ඒ වයි ලිව්වත් හරි. එතකොට එහෙම භාවිතා කරන්න පුළුවන්. එතකොට මේ වගේ සංවාදයක් අපි සාමාන්‍යයෙන් දරුවොත් එක්ක නිතරම ගොඩනගා ගන්නවා සහ ගොඩනගා ගන්න ඕනේ. සාමාන්‍යයෙන් දැන් අපි දරුවන්ට ඉංග්‍රීසි වලින් කතා කරාට යාලට ඉංග්‍රීසි වලින් උත්තර දෙන්නත් පුරුදු වෙන්න ඕනේ. පුරුදු කරවන්න ඕනේ. එතකොට මේ වගේ සංවාද දරුවන්ට අහන්න සැලැස්වීම සහ ඔබ නිතර අහන්න. එතකොට නිකම්ම දරුවෝ ඒවට හුරු වෙනවා. මොකද ඉංග්‍රීසි කනට හුරු කරන නිසා. එතකොට මගේ channel එකේ මම ගොඩාක් දරුවෝ සහ අම්මලාට වීඩියෝ අරන් ඇවිල්ලා තියෙනවා. දැන් අලුත් playlist එකක් තියෙනවා. Conversations with Kids. ඉතින් ඒ playlist එකේ තියෙන්නේ ඔයාලට මෙච්චර කාලයක් මම අරන් ආපු සංවාද ඔක්කොම. ඉතින් මේ දේවල් ඔක්කොම බලන්න. So, thank you for watching today video and see you again. Bye bye my friends.